සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම සමීර බණ්ඩාර කපුකොටුව මම ශශිකලා කඳුබඩ ආරච්චි ප්‍රථම නවදානයේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත කළුතර එතන මණ්ඩල වෙඩිතැබීමේ ප්‍රධාන සැකකරු චමියා පොලිස් වෙඩි පහරින් මරුට කංජිපානිගේ ගෝලයෙක් වියගමදී අත් අඩංගුවට දින 83කට පසු මෙරටින් කොරෝනා මරණයක් ඉස්ලාමන්තවාදීන් කළ මරණ තර්ජන ගැන එල්ලිගල හිමියන්ගෙන් අනාවරණයක් දිවයිනේ විදුලිය බිඳ වැටීමට විදුලි බල අමාත්‍යාංශය සම්බන්ධ බව තහවුරු වුවහොත් ඉල්ලා අස්වෙනවා ඇමති ඩලස් කියයි सिविल आरक्षक निलधारियकुगे विमसिल्लेन इंजिनियागलदी दरियक पहरगनीमे उत्साहय वेलके दिन तुने ओबटम गलपेन आपसु गवीमे क्रम रैसाक होम लोन फिएस्टा कमर्शल बैंकुवेन संविधानात्मक अपराध कल्ली नायकेकुवन अंगोड लोक्कागे प्रधान वेडिक्करुवेकुवन चमिंद संदमाल एदिरिसूर्य हेवत चमिया पोलीसी समग सिदुवु वेडिहोमारुवकिन जीवितक्षेट पत्तुना मेतर अद सिदुकल तवत विशेष मेहयुम किहिपेकदी पाताल नायक कांजिपाणी इम्रान्गे सह डुबाही रेंदी सिटिन धर्मसिरी नेमेत्तागे समीपतमयान पिरिसक्द हेरोइन समग अत्तडंगोट गिनति वेनवा संविधानात्मक अपराध काली नायकेकुवन अंगुड लोक्कागे वेडिक्करुवेकु बवट वार्तावन चमिंद संदमाल एदिरिसूर्य हेवत चमिया गंपह उरुतुट कलुपाला मसलदी पोलिसी समग एतिवु वेडिहोमारुवकिन मिय गुस्ति बेनवा ए रात्रिये अदाल सकरु अत्तरंगुरगेन नदी अतर ओहु पैलीगुड सिट गंपह प्रदेशयट केंदवागेन गुस्ति बेन्नी ओहु विसिन संगवा एति गिनी अवियक सह हेरोइन मद्राव्य सोया गनीमट बव पोलिसी पवसुवा एदी तम शरीर कृत्या केटुकुर गनीमट सकरु पोलिसी निलीमक करति अतर एनो पोलिस रथे नतर करति बेनवा एदी सकरु पोलिस निर्धारियकुगे गिनियाव्यक पहरगने उत्साह दराती अतर एम गिनियाव्य क्रियात्मक वी पुलिस निर्धारियकु तुआर लेबुआ एम अवस्थावेदी पुलिस विसिन आरक्षाव सधा एल्लकल प्रतिप्रहारेन तुआर लेबु सककार चमिया नमेत्ता गंपारोहट अतुलत किरीमेदी जीवताक्षेट पत्तु बव पुलिस सधान कला तुआर लेबु पुलिस निर्धारियाद गंपारोहले प्रतिकार लबनवा हिटपु युद्धामुदा सेबलकुवन 48 हेवरेदी सेककरु बुलत्पिटिय मल्वतु हिरिपिटिय प्रदेशे पदिंच करुवेक मेगे पुद्गलया 2017 वसरेदी कलुतर एतन मंडल प्रदेशेदी बंधनागार बस रथयकट प्रहारयक एल्लकर संविधानात्मक अपराध काली सामाजिक समयं एतुलु रणवियन सिव दिनेक सह बंधनागार निर्धारिन दिनेकु घातने किरीमे सिद्धिय संबंधयिन अत्तरंगोडगेन अपमत मुदाहर सिटि सेककरुवेक अदाल पुद्गलयाम 2015 वसरेदी कडुवेल महेश्वरत अधिकरण भूमियेदी संविधानात्मक अपराध काली सामाजिक समयं नमेत्ताट पिस्तोलेकिन वेडित बरपतल तुवाल सिदुक्रीम संबंधें अत्तरंगोर गेन तिबुना मिटामतरव मुहु 2001 वर्षेदी मनुष्य घातनेक संबंधें अत्तरंगोर गेन अतर 2004 वर्षेदी रुवान्वेल्ल प्रदेशेदी अकरविट नामल नेमति पुद्गलेकु समग वाहनेक सोरकम किरीमक संबंधें अत्तरंगोर गेन नडुपवरा तिबिन पुद्गलेक बस्नाहिर पलाते विशेष अपराधिक केसुदुकल मेहयुमकदी दनट बंधनागार गत कर सिटिन संविधानात्मक अपराध काली नायक कंजुपान इम्रान्गे समीपतम एक्वन 33 हेवरेदी रणसिंह आचार्य कोलंबगे रेक्सी कुमार हेवत बेगम रेक्सी पेरगसंदिय यटवत्त प्रदेशे उगे निवसेदी अत्तरंगोडगेन तिबेनवा अदाल सेककरु दनट रक्षित बंधनागार गत कर सिटिन संविधानात्मक अपराध काली सामाजिक कडुवेल गोत असंकगे गोलेकु बवद अनावरण वी तिबेनवा अतरंगुर गावस्तावे बियगम रेक्सी संतके हेरोइन मद्रव्य सह कड़ हतरग्न पुलिस महारेट गिनति बेनवा रत्मलान बिलेक्कडे हंदी प्रदेशेदी कैब्रतेक परीक्षावट लक्किरीमेदी रुपया लक्ष पहाकर अधिक वटना कम किन्युत हेरोइन पैकेट हारसे असुवक समग सेक्करवन दे देनेको अतरंगुर गेनीमट गल्किस कोट्टास विशेष चतुर्पेदीक के निर्धारिन समत्तुना हेरोइन समग अत्तरंगोर पत्तु सककरुवन अवुरुदु 24 सह 33 यन वयसीमावल पसुवन कल्किस प्रदेश पदिंचकरुवन वन अतर ओन डुबाही रेंदी सिटिन संविधानात्मक अपराध काली नायक धर्मसिरी नेमेत्तागे समीपतमयन बव सधान मे अतर विविध अपराध संबंधेन अवश्यव सिटि सककरुवन सिव दिनकु विदेशगत वीम सधा पेमिन सिटियदी कडुनाक गोन्तुरुपल मगी पर्यंतेदी कोलंब अपराध कोट्टासे मगिन अत्तरंगोर गिनति बेनवा
අතරංගොඩ ගත් සැකකරුවන් අතර ශ්‍රී ලංකාවට කේරළ ගංජා රැගෙනීමේ ප්‍රධාන සැකකරුවෙක් වන රණසිංහ ආරච්චිගේ ඉෂාර ලක්මාල් සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජික සහ මද්‍රව්‍ය ජාවාරම් කරුවෙක් වන ගමගේ සාරංග ප්‍රදීප් පෙවත් වැල්ලේ සාරංග හංවැල්ල බැංකු කොල්ලයේ සැකකරුවෙකු මෙන්ම අඟුඩු ලොක්කාගේ ගෝලයෙක්ද වන තාබ්දීන් මොහමඩ් සුබීර් සහ අඟුඩු ලොක්කාගේ තවත් ගෝලයෙක් වන කතලුව ලියනගේ බුද්ධික සංජීව නැමැති සැකකරුද වනවා බුද්ධික සංජීව නැමැත්තා සන්තකයේ තිබූ රුපියල් ලක්ෂ 29කට අධික මුදලක්ද පොලිස් බහරයටගෙන තිබෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බහරයේ සිටින සංවිධානාත්මක අපරාධ කල්ලි නායකයෙකු සහ මත්කුරු ජාවාරම් කරුවෙකු වන මාකන්දුරේ මදුෂ්ගේ සමීපතමයෙකු වන පාදාගොඩ බුසියා නැමැත්තා කළුතර දිසා දූෂණ මර්ධනයකට සිදු කළ මෙහෙයුමකදී අත්අඩංගුවට ගත්තා 24 හැවිරිදි සැකකරු සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 20ක් සහ ජගම් දුරකථන 3ක්ද පොලිස් බහරයටගෙන තිබෙනවා मेतर रुपया लक्ष दहायक पमन वटना कम कि हेरोन लंगत बागन सिटी पुद्गलेकु पलियगोड़ दुटुगे मुन मावते युगे निवसे दीम बसनाहिर पलात उत्तर दिशा अपराध कोट्टासी निलधारी नत्तानंगुड़गत्ता कलतर कोट्टास बहार पुलिस अधिकारी तुरतुरुकटानुव कलतर कोट्टास अपराध विमर्शन एकके सिदुकल मेहिमकदी हेरोन सह गांजा प्रवाहने कल पुद्गलेन तिदिनिकु अत्तानंगुड़गिन तिबेनवा अदाल सकर्वान मलपूची अलविकरण मुआवेन मोटर तेकिन सह कुडा लोर तेकिन पानदुर सिट मतुगम दक्वा गंजा सह हिरोइन प्रवाहने कर बिदाहरन पुद्गलीन बवट तुर्तुर वार्ता वेति बेनवा कुडा लोर्रते वयसावृद्ध हतरक दरुवेकुतु नंगवागिन अदाल सकर्व पासल लमुन सह अतिरेक पंति संधा सहभागिवन दरुवंट हिरोइन सह गंजा बेदाहरीमे जावारमक सिदु करगिन गोस अति बवट वार्ता वनवा मेतर कलुतर दिस्ट्रिक्ट आवरण वन परधि पीटीएम नियमित विशेष अपराध मर्दन किवश गुडनगिल परीक्षा वक्त सिदुकिरुने बसनाहिर पलात बहार ज्येष्ठ नियोज्य परिस्पति देशबंधु तेन्नकोन सह वराय नाविकटित मातृ रोहित अभिगुणवर्धन महत्वे प्रधान नीतिपति दप्पुल दलिवेरा महता सह नीतिपति दिपार्तमेंतु ज्येष्ठ निलधारिन पिरिसक श्रीलंका वेसिरिन एक्सजातीन गे मद्रव्य हा अपराध पिलिबंद प्रधान नियोजितया सह एक्सजातीन गे जात्यांतर मद्रव्य जावारम कट्टेतु पिलिबंद सह संविधानात्मक अपराध सह त्रस्तवादी पिलिबंद समुद्र विशेषज्ञ कु समग विशेष साक्षात्कारक निरतव तिबेनवा एम साक्षात्कारवल पसुबिम उवे कलापीय वशेन जात्यांतर मद्रव्य जावारम कट्टेतु वलट सह अनेकुत अपराध सह त्रस्तवादी कट्टेतु संबंधव पवतिन नैतिक गटलु सह कला අපේට අදාළ විමර්ශන ගැටලු සම්බන්ධයෙන් වූ කණු බවට සඳහන් කරනවා තවද එම සාකච්ඡා වලින් මෙම රටට ජාත්‍යන්තර අපරාධ වලින් සිදුවන උවදුරු සහ බලපෑම ගරු නීතිපතිවරයාගේ දැඩි සැලකිල්ලට භාජනය වුණා එසේම එම සාකච්ඡා විවෘතව හා ඉතා සාර්ථකව සිදුවුණු බවට ඉ සඳහන් කරනවා දවසේ පුවත मेरठ दुलस्वन कोविड-19 मरण सटहन करमीन ये रात्रि मियगिय कांतावगे देहे पिलिबंद अवसान कटियुतु अद पस्वर वेसिदु केरुना मेलस मियकोस्तिबुने इंदियावे सिट मेरठट पेमिनी 47 हेवरिदी कांतावाक जून मस पलवेंदा मेरठिन वार्तावु एकोलोस्वन कोविड-19 मरणेन पसु मेम मरणे वार्तावुने दिन 83कट पसुवाय मे अतर तवत आसादितयन देदेनेकु अद पस्वर वे वार्तावीम समग समस्त कोविड-19 आसादित संख्याव दिदहस नमसे पनस्तुन दक्वाय हल गया युवेल एकुलहाय विसिहाय दरन गुवन्याने मगिन इंदियावे सिट अदाल कांताव मेरठट पेमिन तिबुने पसु ए विसिविनिदाय मावतगम यटिवल प्रदेशे पदिंचु कारणियक वन अय मीट मास 6कट पेर इंदियाव बला गोस् तिबुने पिलिका रोगयक संधा प्रतिकार लबा गनीमटाय यलि पेमिनीमेन पसु इरणविल निरोधायन मध्यस्थाने वेत अय योमु कर तिबु अतर कोविड-19 आसादिने वी अति बव एदिन महंदुनागिन तिबुना ए अनुव वेडुदुर प्रतिकार संधा अय अंगुडु जातिक बोन रोग विद्यायतने वेत योमु कर तिबुने ईये दिने एदिनम रात्रिये अय मिय गिया पिलिका रोगे सह विनाद रोग पेलमीन रोगे निशा ये संकुलता निशा तम कॉविड अवसन काटित सिदुकिरीम संधा देहे अंगुड़ जाति बोन रोग विद्यायतने फिटतर गेरुनी पसर इकट पमन पसर एक दहाय पमन वन विट देहे कोटिकावत पुदुसुसान भूमि वितर गिनावा
මීගේ කාන්තාවගේ සැමියාද මීගම ප්‍රදේශයේ හෝටලයකදී නිරෝධායනය වෙමින් සිටීම හේතුවෙන් ඇයගේ අවසන් කටයුතු වෙනුවෙන් පැමිණීම සඳහා යොදම් හමුදාව හොට අවස්ථාව සලසා දී තිබුණා. ඇයගේ දේහය පිළිබඳ අවසන් කටයුතු සිදු කෙරුණේ සියලු සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද යටතේ. कोविड-19 අවදානම මෙරටින් සම්පූර්ණයෙන් පහව ගොස්න මෙති බැවින් ඒ පිළිබඳ අවධානයෙන් කටයුතු කිරීම අත්‍යවශ්‍ය බව වසංගත රෝග විද්‍යායකකේ පෙන්වා දෙනවා. හෘද රෝග, පෙනහල රෝග, දිය වැඩියාව, අධික රුධිර පීඩනය වගේ වෙනත් නිතංගත රෝග තියෙන අය අතර තමයි මේ මරණ වැඩිපුර සිද්ධ වෙන්නේ. විශේෂයෙන්ම වැඩිහිටියන් සහ නිදන් රෝගත රෝග තියෙන අය ඔය සම්මෙනව නම් ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේ අය සමාජයට පැමිණීමෙන් වැළකී සිටීම උපරිමයෙන්ම කරන්න ඕන. दिवैन पुरा सिदु हदिसी विदुलिय बिंदवेटीमट विदुलिबल अमात्यांशय वगकिवयुतु नम तमन अमात्य दूरेन इल्ला अस्वन बव डल सलापेरुम महता पवसनवा ओहो मे बव संधान कले मातर प्रदेशे पैवती जनहमोकदी රට අනාගතයට රටේ ආර්ථිකයට ඉතාම වැදගත් අමාත්‍යංශක වගකීම ගෝඨාභය ජනාධිපතිතුමා මට පවරලා තියෙනවා. අමාත්‍යංශයේ වැඩබාරගත්තේ මම බ්‍රහස්පතින්දා සිකුරාදා රෑ මාතරාව සඳ උදේ කපුරු පිටියේ හිටිය ඔෆිස් එකේ දවල් යන හදනකොට රටේම බ්ලැක් අවුට් එකක්. ඩලස් ගාලා කරන්ට් ගියා කිව්වා. අපි ඩලස් ගාලා කරන්ට් ආවේ නැහැ. විදුලි බල ඇමතිවරයා විදිහට වැඩබාර අරගෙන පැය 96. ඒතර මම විදුලි බල ගැන මොකද ඒ වෙලාවේ දැනගෙන හිටියේ? ඊතර මේන් ස්විච් එකයි ට්‍රිප් ස්විච් එකයි. බල්බ් එක දාන්න කැ විතරයි. මේක ලොකු අභියෝගයක්. මේ අභියෝගයෙන් පැනලා යන්න බෑ. මම එදා දවල්ම අපේ ලේකම්තුමිය වසන්තා පෙරේරා මැතිණියට කිව්වා වහාම කමිටු අපත් කරන්න. විදුලි බල මණ්ඩලෙත් එක්කෙනෙක් ඉන්නවා. අමාත්‍යංශෙත් එක්කෙනෙක් ඉන්නවා. අනිත් සියලු දෙනාම බාහිර. මම විශ්වාස කරනවා මේ වාර්තාව සඳහැන්දෑ අපි අතර ලැබීවි. ඒ වාර්තාවේ කියනවා නම් විදුලි බල අමාත්‍යංශය මේ වැරද්ද කළා තියෙන කියලා. මට දෙන්න ඕන දඩුවම මොකක්ද? මම ගන්න ඕන පියවර මොකක්ද? ඉන්දියාව නම් ඉල්ලස් වෙනවා. විදුලි බල අමාත්‍යංශය වැරද්දක් තියෙනවා නම් මිත්‍රයා මතක තියාගන්න. අංගහරු වාද හැන්දෑ ඉඳලා දලසලහ පෙරම නෙමෙයි මෙරට විදුලි බල ඇමති. ඒ අදාසිය ලංකාවේ පළවෙනි වතාවට ලැබෙයි. පාස්කු ප්‍රහාරයෙන් සති 3කට පසුව තමන්ට මරණ තර්ජන කරමින් ලිපියක් ලැබුණු බව මහනුවර නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ නිර්මාතෘ පූජ්‍ය වතුර කුඹුරේ ධම්මරතන හිමි පවසනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් උන්වහන්සේ මේ බව සඳහන් කළා. नेल्लिगल जातेंद्र बौद्ध मध्यस्थाने निर्मातृ पूज्य वतुर कुमरे दम्मरतन हिमियन पास्कु प्रहार संबंधी स्वयाबलन जनाधिपति कोमिसम हमुवे ईए साक्षी दुन्ने फलमु अरटाई 2016 वसरेदी एम मध्यस्थाने श्री शाक्य सिंह सुगंध कुटी इदिक्रमिन सिट नमस्तावेदी मुस्लिम जातिकयन पास देनकु ए अवट प्रदेशीय रंदी सिट बावत ए कुडा स्वामीन वहांसी नमक छाया रूपगत कल बावत पूज्य वतुर कुमरे दम्मरतन हिमियन कोमिसम हमुवे पेवसुवा උන්වහන්සේ ප්‍රකාශ කළේ එහි කහපැහැති ඇඳුමකින් සැරසී සිටින්නේ සහරන් හෂීම් බවට හඳුනාගත් බවයි. සහරන් හෂීම්ට හොඳට සිංහල කතා කරන්න පුළුවන්. ඔහු කිව්වා මෙම ඉඩම මිලට ගන්නවා කියලා. මෙම ස්ථානයේ මුස්ලිම් පල්ලියක් හෝ බාහිර පෙනුමින් මුස්ලිම් ගොඩනැගිල්ලක් කියලා හඳුනා ගන්නවත් බැරි විදිහට ඉදිකිරීමක් කරන්න කියලාත් ඔහු කිව්වා. අඹුලුවාව වගේ සියලු ආගමිකයන්ට වන්දනා කරන්න පුළුවන් මධ්‍යස්ථානයක් හෙවත් සෙන්ටර් එකක් මේ ස්ථානයේ නිර්මාණය කරමු කියලා සහරන් කිව්වා. ඒත් මම මේට තදින්ම අකමැත්ත ප්‍රකාශ කළා. අනතුරුව මම අදාළ ඉඩමේ හිමිකරුගෙන් මේ ගැන විමසුවාම ඔහු කිව්වේ ඉඩම විකුණන්න කිසිම අදහසක් නැහැ කියලා. පූජ්‍ය වතුර කුඹුරේ ධම්මරතන හිමියන් ප්‍රවසුවේ සහරන් හෂීම් 2017 වසරේ මුල් කාලයේදී දෙවනි වරට නෙල්ලිගල ප්‍රදේශයට පැමිණි බවයි. ඒ කාලේ සහරන් දැඩි මුස්ලිම් මතවාදී අදහස් තියෙන කෙනෙක් කියලා වැටහුණා. ඔහු සාම්ප්‍රදායික මුස්ලිම් ජාතිකයන්ට විරුද්ධව කතා කළා. මුස්ලිම් ජනතාවට නියම නායකයෙක් නැහැ කියලාත් ඔහු කිව්වා. අනතුරු 2017 අගෝස්තු මාසයේදී 8 දෙනෙක් එක්ක සහරන් ආවා. එම අවස්ථා තුනේදීම ඔහු පැමිණියේ නෙල්ලිගල ප්‍රදේශවාසීන් නොවන වෙනත් මුස්ලිම් ජාතිකයන් සමග. පූජ්‍ය වතුර කුඹුරේ ධම්මරතන හිමියන් පැවසුවේ 2018 ජනවාරි 8 වනදා තමන් සහභාගී වූ ගුවන් විදුලි වැඩසටහනකින් පසුව සහරන් තමව දැඩි ලෙස දෝෂ දර්ශනයට ලක් කළ බවයි. සහරන් මට උඹ කියලා කිව්වා. උඹ අපේ ජාතිය නැති කරන්න යනවා කියලා සැහැසි ලෙස මට බැන වැදුනා. ඔහු අවසන් වරට මට කතා කළේ 2019 පෙබරවාරි 23 වෙනිදා. උඹ තව අවුරුදු 5ක් හිටියොත් අපේ මිනිසුන්ට යන්නේ නැතනක් නැති වෙයි කිව්වා. මුස්ලිම් සමාජයේ බේද කළා කියලා චෝදනා කළා. පාස්කු ප්‍රහාරයට සහරන් හෂිම් සම්බන්ධ බවට දැන ගැනීමට ලැබුණු විගස ඔබ වහන්සේ ඒ පිළිබඳව විමර්ශන නිලධාරීන්ට දැන්වුවද? මට විශාල බයක් දැනුණා අපේ ආයතනය ගැන. එතකොට හමුදාවේ දෙවෙනියා වූ ශවේන්ද්‍ර සිල්වා මහත්තයාව දැනුවත් කිරීමෙන් පසු 8 දෙනෙකුගෙන් යුත් යුද හමුදා කණ්ඩායමක් නෙල්ලිගලට පැමිණියා. පාස්කු ප්‍රහාරයෙන් සති 3කින් විතර පසුව 2019 මැයි 14 වෙනිදා මට ලිපියක් ලැබුණා. ඒකෙ තිබුණේ නෙල්ලිගල ප්‍රධාන ස්වාමීන් වහන්සේ නුඹට කෙරෙන අවසන් නිවේදනයයි කියලා.
අදාළ ලිපිය පූජ්‍ය වතුරුකුඹුරේ දම්බරතන හිමියන් කොමිසමට ඉදිරිපත් කළ අතර සහරන් හෂිම් ඇතුළු පිරිස පාස්කු ප්‍රහාරයට පෙර පෙනී සිටි වීඩියෝ වේ දැක්වෙන දජී ඇති ලාංඡනය සහ ජාතික තවහිජ් ජමාත් සංගධානයේ ලාංඡනයද එහි දක්වා තිබෙනවා උපුටා ගැනීම නුඹ සිතා සිටින්නේ සියලු දෙනා අතරංගුවේ කියාද නැහැ අල්ලාහ් දෙවියන්ගේ වැකිගෙන විශ්වාස නොකරන ඔවුන්ට පීඩාකාරී වේදනාවක් ඇත නුඹ දෙවියන් වහන්සේ වෙත යනු පව් සමා කරගනු දෙවියන් වහන්සේගේ නාමයෙන් නුඹ ළඟදීම අවසන් කරනවාමයි නුඹගේ වැඩ තව ටික කාලයයි මධ්‍යස්ථානයේ පොලිසිය හමුදාව දමාගෙන හිටියට නුඹට එහි දිගටම ඉන්න බෑ එලියට පැමිණෙන්න වෙනවාමයි පුළුවන් නම් මරණයෙන් ගැලවෙනු ළඟදීම නුඹ ඉදිරියට ඇවිත් නුඹ අල්ලාහ් දෙවියන්ට විනිශ්චය කිරීමට ඔහු වෙත යොමු කරන්නෙමි අල්ලාහ්ට සිදු කළ නොහැකි කිසිවක් නැත උපුටා ගැනීම අවසන්. එම ලිපිය ලැබුණු විගසම මම එවකට ආරක්ෂක ලේකම්වරයාටත් පොලිස්පතිවරයාටත් යුදමුදාපතිවරයාටත් ඒ ලබා දුන්නා. නමුත් මම ඊට වේදනාවෙන් මේ කියන්නේ. එදා මෙදා තුර කවර අවස්ථාවකවත් මම දීපු ලිපිය පිළිබඳව විමසන්න කිසිම කෙනෙක් පැමිණියේ නැහැ. ඔබ වහන්සේට දැනෙන විදිහට මේ වන විටත් ජීවිත තර්ජන තිබෙනවද? ඒත ලිපිය ලැබෙන්නේ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ. මම හිතන්නේ නැහැ සහරාන් එක්ක හිටපු හැමෝම සිරගත වෙලා කියලා. එයායි තාම නිදැල්ලේ හින්දා මට තර්ජනයක් තියෙනවා. දරුවන්ට දහම් පාසල් අධ්‍යාපනය ලබා දීම සඳහා රජයක් ලෙස මැදිහත් වන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ වීරකැටිය කසාගල රජමහ විහාරස්ථානයේ අද පස්වරුවේ පැවති උත්සවයකට එක් වෙමින්. 125 වන දහම් පාසල් දින ජාතික සැමරුම් උත්සවය වීරකැටිය කසාගල රජමහ විහාරස්ථානයේදී පැවැතුණේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන්. අපේ රටේ දේශීයත්වය අගය කරන ජාතිකත්වය අගය කරන අපේ සිතුම් පැතුම් අගය කරන පාලක පිරිසක් බිහි කර ගැනීම තමයි අපේක්ෂා කරන්නේ. ඒ නිසා තමයි අපි වර්තමානයේ වෙනකොට අපි සතුටටපත් වෙනවා. යම් ප්‍රමාණයකට අපේ වර්තමාන රජය බෞද්ධ අධ්‍යාපනයේ දහම් පාසල් අධ්‍යාපනයේ සියල්ල කෙරෙහි විශේෂ අවධානය යොමු කරමින් අපේ රටේ ජාතිකත්වය මාතෘභූමියේ කෙරෙහි හැඟීමක් ඇති දරු පරපුරක් අනාගතයට බිහි කර ගැනීම සඳහා අපි බුද්ධිමත් පාලකයෝ කිවිසින් අංක එක වශයෙන් සැලකිය යුත්තේ සදාචාරයයි. දැන් අපි ඉතාමත් පැහැදිලිවම ළඟදිම මේක ඔප්පු වුණානේ. පෙරයිදා රටේ බුද්ධි අංශයේ නායකයා අඬ අඬා සාක්ෂි දෙනවා පාස්කු ඉරිදා ප්‍රහාරය ගැන. මොකද්ද මේකෙන් ඔප්පු වුණේ? බුද්ධි අංශ ශක්තිමත් නොතිබුණාද? අපේ හමුදා ශක්තිමත් නොතිබුණාද? නමුත් බෝම්බ පිපිරෙන්නේ නැතුව ඇරියද? පාස්කු ඉරිදා පාස්කු ඉරිදා පත් වුණා. මොකද්ද හේතුව? වගකිව යුත්තන් තුල සදාචාරය නොමැතිවීම. දඩුවන් ලැබී යුත්තේ කවුද කියන එක ජනතාව තීරණය කළ අවසන්. දහම් පාසල් වලට ගිය පිරිස් වලින් අපරාධ සිදු වෙනවා අඩුයි කියලා තමයි සමීක්ෂණ වල අපිට දක්වලා තියෙන්නේ. නිසා දහම් පාසල් වලට යැවීම අනිවාර්ය කිරීම කළ යුතුයි එක්තරා විදිහක අපි හිතනවා අපේ බෞද්ධ ජනතාව දරුවන්. විශාල දරු පිරිසක් බෞද්ධ අධ්‍යාපනය ලබන්නේ නැහැ දහම් පාසල්. මේ පිළිබඳව සොයා බැලිය යුතුව තියෙනවා. උසස් අධ්‍යාපන අමාත්‍යාංශය රාජ්‍ය අමාත්‍යවරයෙකුගේ යටතේ දහම් පාසල් අධ්‍යාපනය ආරම්භ කිරීම අපේ රජය විසින් ගත්ත විශේෂ ඉදිරියට යන පියවරක් වශයෙන් අපි දකිනවා. රජයක් වශයෙන් අපි දහම් පාසල් අධ්‍යාපනය දරුවන්ට ලබා දීමේ ක්‍රියාවලියේදී මැදිහත් වෙනවායි කියන එක අපි මතක් කර දිය යුතු තියෙනවා. විපක්ෂය ලෙස නූතන ප්‍රගතිශීලී දේශපාලන ගමනක් ක්‍රියාත්මක කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ බොරැල්ල ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින්. මට සිද්ධ වුණා සමග ජන බලවේගයේ නායකයා හැටියට රට වටේම රැස්වීම් කරන්නට. පොඩ්ඩක් ගණන් හදලා බලනකොට මහමැතිවරණයට මම රැස්වීම් 434ක් කරලා තියෙනවා. වාහනෙන් කිලෝමීටර් 15600ක් ගමන් කරලා තියෙනවා. ජනතාවට සහන ලැබෙන හැම හොඳ වැඩසටහනකට අපේ සහයෝගය ලබා දෙන්න. විරුද්ධ පක්ෂයේ හිටියේ පමණින් හොඳ දේවල් වලට අපි විරුද්ධ වෙන්නට යන්නේ නැහැ. නූතන ප්‍රගතිශීලී දේශපාලන ගමනක් අපි ක්‍රියාත්මක කරනවා. හැබැයි ඒ වගේම රටට අහිතකර වරදක් සිදු වෙනවා. සේවය වෙනුවට සේවයක් සිදු වෙනවා. අන්න එතනදී කිසිම පැකිලීමකින් තොරව එකට නැගී සිටින්නට අපි සූදානම් කියන එක මම මේ අවස්ථාවේ කියන්නට කැමතියි. දැන් මහමැතිවරණයේ කිව්ව 3-2ක් ඕනේ කියලා. දැන් මේ ජනතාව ලබා දුන්නු පිරිසිදු ඡන්දය ජනතාව රවට්ටන්නේ නැතුව ක්‍රියාත්මක කරන්නට අවස්ථාව ලැබිලා තියෙනවා. MCC ගිවිසුම අහෝසි කරන යෝජනාව පාර්ලිමේන්තුවට ගෙන්න සමගි ජන බලවේගයේ අපිත් ඒ යෝජනාවට පක්ෂව අත උස්සනවයි කියලා මේ අවස්ථාවේ කියනවා. ඔය කමිටු වාර්තා එනකම් ජනතාව රවට්ටන්නට උදානම් වෙන්න ඉපයි කියලා මම රජයට කියන්න කැමතියි. මේ ලබන සතියෙම ගේන්න යෝජනාව MCC අහෝසි කරන්න.
උතුරු හා නැගෙනහිර ජනතාව ජාතිවාදී හා අන්තවාදී දේශපාලනය ප්‍රතික්ෂේප කර ඇති බව මෙවර මැතිවරණ ප්‍රතිඵලයෙන් තහවුරු වන බව අමාත්‍ය විමල් වීරවංශ මහතා පවසනවා අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ හෝමාගම ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් ऐतिहासिक भाषा मेतर नव पार्लमेंतु मंगल सस्यट सहभागीवीम सदा जनाधिपति गोटाबे राजपक्ष महता पेमिनी आकारे विवेचने क्रमीन समंगी जनबल वेगे पार्लमेंतु मंत्री हरिन प्रणांदु महताकल प्रकाश संबंधिंद अमातिवर्या मेदिया दहस पलकला राजपक्ष जनाधिपति योजित आंडुक्रम व्यवस्था संशोधने हा सीवी विघ्नेश्वर महता पार्लिमेंतुवेदी सिदुकल प्रकाशे संबंधेन अदत् देशपालाज्ञयेन सह पूज्य पक्षे अदहस् पलकला දහනමනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ජනාධිපතිවරයාගේ දුර කාලයේ වසර 5කට සීමා කිරීමත් දුර කාලයේ දැරියහැක දෙවතාවක් කියන මූලික කරුණු දෙක ආරක්ෂා කරගෙන තමයි ඉදිරි සංශෝධන කටයුතු සිදු වෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සංශෝධනය කිරීම හරහා මේ රටේ ජනතාව ලබාගත්තු නිදහස ප්‍රජාතන්ත්‍රවාදය යහපාලන මූලධර්ම මේවා නැති කරන්න ඉඩ දෙන්න අමාරුයි අද ඒ ස්වාධීන කොමිෂන් සභාව නැති කරන්න උත්සාහ කරනවා නම් අපි ඒ සඳහා ජනතාව පෙළ ගැස්වීම අනිවාර්යයෙන්ම සිද්ධ කරනවා මම වැඩ බලන පොලිස්පතිවරයෙක් කියන්නේ තවත් පොලිස්පතිවරයෙක් නීති අනුකූල වෙනවා 68 ලක්ෂ ඡන්දගත් ජනාධිපතිතුමාට වැඩ බලන පොලිස්පතිව පොලිස්පති කරන්නත් බෑ ඉන්න පොලිස්පතිව අයින් කරන්නත් බෑ එහෙම නීතියක් ඕනේ කරන්නේ නැහනේ කෙනෙක් වැරද්දක් කරොත් පත් කරනවා වගේම එයා ඉවත් කරන්නත් ඒ නීතිය ප්‍රතිපාදනය තියෙන්න බෑ රජයේ සේවකයෙක්ගේ බලාපොරොත්තුත්වෙම එයාගේ සීනියර් ටිකු සස්වීම ගන්න දහනමෙන් සංශෝධන නිසා ඒක කඩාකෘත අවස්ථාව ගන්නවත් තියෙනවානේ විපක්ෂයයි ඉතින් කොහොමත් අපි කියනවා නකමැති නේද එයාගේ කැමැත්ත ප්‍රශ්න නැහැ නේද අපි ඇහුවේ ප්‍රජාතන්ත්‍රවාදී රටක් විදිහට විපක්ෂ මතයට අහුන් ගන්න දෙන්න උලේ එයා වගේ පාගල දාලා විපක්ෂේ විනාශ කරපු මදගෙන පෞද්ගල වෘද්ධි පහයි විස ගෙනල්ලා දහන මේ තියෙන අවුල් ටික ලිහලා දාලා රටේ ජාතික ආර්ථික සහ ජාතික ආරක්ෂාව අපි සාවර කරනවා අපි ඒ ගේන යෝජනා අධ්‍යයනය කළා තමයි ඒ තීන්දුව අපි ඒ වෙලාවට ගන්නෙ හැබැයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පාර්ලිමේන්තු කරපු කතාවෙන් පැහැදිලි කරා එතුමාගේ වැඩසටහන මොකද්ද කියන එක ඒ වැඩසටහන ක්‍රියාත්මක කරන්න යනකොට ඒ ඉන්න මැතිතුමතුරු ක්‍රියා කරන ආකාරය බැලලා තමයි අපි ඒ අමාත්‍යංශ වලට උදව් කරන්න යන්නේ වෙලා තියෙන්නේ මේ විග්නේශ්වරම්ලා ඔක්කොම බෙදුමාදී නායක ටික අතට පාර්ලිමේන්තුවට ඇවිල්ලානේ අපි දැක්ක උන්ගේ කතා නමුත් ජනතාව වෙනුවෙන් කතා කරනවා නෙවෙයි උන් ඊළඟට බලය ලබා ගැනීම සඳහා තමයි කටයුතු කරන්නේ. ඒවා ඉවත් කරන්න හැන් සාධාරණතාවෙන් අවශ්‍ය යෝජනා ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. දෙමළ ජාතික සංවිධානය හා ඉන්දියේ කොමසාරිස් කාර්යාලය හමුවීමක් තියෙනවා. 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව බලාත්මය කරන්නේ. නෑ මේ දෙමළ ජාතික සංධානයේ උත්සාහ ධර්ම ඉන්දියාවත් එක්ක අපි ගැටුමකට නිර්මාණය කරන්න. නමුත් අපි කිසිසේත් ඉන්දියාව සමග තියෙන හිතවත්කම් පළුදු කරගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ විග්නේශර නිජබිම් මිත්‍යාවක් පතුරවමින් අනිත් පැත්තෙන් සිංහල සමාජය කුපිත කරවීමේ මේ පාද
ආදර තක්කඩි ක්‍රියාවලිය දිගටම සිද්ධ කරගෙන ගියා. ඔහු ප්‍රභාකරන්ගේ අයියා විදියට තමයි හැසිරෙන්නේ, ප්‍රභාකරන්ගේ සෙවණැල්ල විදියට. ඒ නිසා අපිට විශාල සැකයක් තියෙනවා. අධිකරණයේදී මේ ඊලාම් බෙදුම් ආදී ත්‍රස්තවාදයට ඔහු උඩ ගෙඩි දුන්නාද? අපි මිනිසුන්ට අභියෝග කරනවා තමන්ගේ පක්ෂය විග්නේෂරන්ගේ මේ කතාව ප්‍රතික්ෂේප කරනවා නම් පිළිගන්නේ නැත්තම් පුළුවන් නම් විග්නේෂරන්ට එරෙහිව දෝෂ අභියෝගයක් ගැයලා පෙන්වන්න. ඔහු අපි ජාතිවාදයට විරුද්ධයි, ආගම්වාදයට විරුද්ධයි, ත්‍රස්තවාදයට විරුද්ධයි, නිජබිම් සංකල්පයට විරුද්ධයි කියලා. නමුත් එහෙම කෂරුකාවක් එහෙම හයියක් ඔබලගේ පක්ෂයට හෝ ඔබට නැහැ. ඉම එවන් අවාසනාවන්ත සිදුවීම් වලින් ඔබේ දරුවා ඈත් කර තබාවි. මේ සිදුවීම අපිට වාර්තා වුණේ අම්පාර ඉංගිනියාගල පොලිස් බල ප්‍රදේශයේ දිවිවර ගම්මානයේ. මේ ගම්මානයේ ජීවත් වෙන වයස අවුරුදු 4ක මේ පුංචි දියණිය වෙනද වගේම ඊයේත් නිින්දට ගියේ තමන්ගේ අම්මගේ තොරුල්ලේ. නමුත් අලියොමු 3ට පමණ මේ නිවසට ඇතුළු වූ කිසියම් පුද්ගලයෙකු මේ පුංචි දියණිය පැහැරගෙන ගොස් තිබෙනවා. මේකෙන් තමයි මේ ලොකු අතලාර කොමාරි ඇල්ලුවේ. පුංචි රැකලා තියෙන හින්දා තමයි බැල්ලා දෙන්නේ. අම්මා දරුවා දුමුදවස් මොවද්ද කියලා මේ පැත්තේ උදේපාන. චූටි බබා කිරිදන්නා තමයි එයා බලලා දෙන අනිත් පැත්තේ ඉරපු ළමයා නැති. අනතුරු අදාළ සිදුවීම සම්බන්ධයෙන් ඉංගිනියාගල පොලිසිය දැනුවත් කිරීමෙන් පසු ගම්මා සින්හා පොලිසිය එක්ව දියණිය සොයා මෙහෙයුමක් කළා. ඉංගිනියාගල පොලිස් ස්ථානාධිපතිවරයා තම නිල නිවසේ රාජකාරියේ යෙදී සිටි සිවිල් ආරක්ෂක බලකා නිලධාරීන් දැනුවත් කර ඇත්තේ මේ සිදුවීම පිළිබඳව අවධානයෙන් සිටින ලෙසයි. ඒ අනුව සිවිල් ආරක්ෂක බලකායේ උපනියාමක සමීර දුෂන්ත ද සිල්වා මහතා අසල මාර්ගය හා අවට ප්‍රදේශය පිළිබඳව දැඩි අවධානය යොමු කර තිබෙනවා. සමීර මහතාගේ ෂණික ක්‍රියාත්මක වීම සහ තැනට සුදුසු නුවණ තුලින් පැය කිහිපයක් තුලදී දරුවා සොයා ගන්නටත් අදාළ සැකකරු පොලිසිය වෙත බහර දෙන්නටත් හැකිව තිබෙනවා. කෙසේ වෙතත් පැහැර ගැනීමට ලක්ව ඇති දියණිය තමන්ගේ නිවස ආසන්නයේම ජීවත් වූ දියණියක් බවට අදාළ නිලධාරියා විසින් හඳුනාගන්නේ පසුවයි. බබා දැක්කමත් හිතාගෙන ගියා කාගෙද කියලා කිව්වේ නෑ මට. ඒ වුණාට මෙයා මං දැක්කම අඳුරගත්තා. මං වඩා ගත්තාම ඩග්ගාලා මම ගාවට. එයා දන්නවනේ මම. දියණිය ජීවත් වෙන නිවසට කිලෝමීටර 1.5ක පමණ දුරින් අදාළ සැකකරුගේ නිවස පිහිටා ඇති අතර තමන් මුහුණ දුන් සිදුවීම පිළිබඳව දියණිය තම වචන ගැලපුවේ මෙලෙසින්. මම කියන්නේ විදෙස් රටවලින් ආනයනය කරන උඹලකඩ හේතුවෙන් තම කර්මාන්තයේ කඩා වැටී ඇති බවට දේශීය උඹලකඩ නිෂ්පාදකයන් මැසිවිලි නගනවා. ඔවුන් ඉල්ලා සිටින්නේ මේ සඳහා රජයේ මැදිහත්ව විසඳුමක් ලබා දෙන ලෙසයි. මෙරට දකුණු මුහුදු තීරයේ කුඩාවැල්ල, කෝට්ටගොඩ, දෙවුන්දර, ගන්දර ප්‍රදේශවාසීන් දේශීය උඹලකඩ නිෂ්පාදනයට විශාල දායකත්වයක් සපයනවා. විදේශ රටවලින් මෙරටට උඹලකඩ ආනයනය කිරීම නිසා දේශීය උඹලකඩ නිෂ්පාදනයේ වැඩිවන කාලයන්හිදීද එම නිෂ්පාදන විකුණාගත නොහැකි වී ඇතැයි උඹලකඩ නිෂ්පාදකයින් මැසිවිලි නගනවා. අපට මේ පිටරටින් ගෙන්නන උඹලකඩ කරලා නවත්තලා අපට සාධාරණ මිලකට රජයෙන් ගත්තොත් බොහොම මේක අපට සාර්ථකව කරගෙන යන්න පුළුවන්. සාධාරණ මිලකට රජයෙන් ගත්තොත් අපි උද්ඝෝෂණය කරා ඒත් ඒ එක පාලකයෙක්වත් ඒව ඇහුවේ නැහැ, කන්ට ඇහුවේ නැහැ. අපි මේ රජයට කියන්නේ මේක ඒ කාලය තුල විතරක් පමණක් මේ අපිට මේ නතර කරලා උඹලකඩ ව්‍යාපාරය ලංකාවේ උඹලකඩ ව්‍යාපාරයට අතහිත දෙන්න කියලා. ඇතමුන් තොතු වශයෙන් උඹලකඩ මිලදී ගැනීමේදී ණයට උඹලකඩ මිලදී කියන මුදල් නොගෙවීම නිසා හා අතරමැදියන්ට හසු වීම නිසා ඔවුන් දැඩි පීඩාවට පත්ව තිබෙනවා. කෙසේ නමුත් බැංකු ණය පවා ලබාගෙන මෙම ව්‍යාපාර සඳහා ආයෝජනය කළත් එම ණය මුදල් ගෙවීමට පවා නොහැකි තත්වයකට පත්ව ඇති බවයි ඔවුන් පවසන්නේ. මේ මා උඹලකඩ වේලුනහම ගෙනියන්නේ කොළඹ රටේ ප්‍රදේශයෙන් අය තොග වශයෙන් ගෙනියන්නේ නෝ. නමුත් එන්නේ ඒගොල්ලෝ චෙක් එකක් අරගෙන. ඒව මාරු කරගන්න බැංකුවට ගියාම ඒවයි සල්ලි දාන්නේ. මාස දෙකේ ඒගොල්ලෝ ඒව රඳවගෙන ඉන්නේ.
මෙනිසා උඹලකර නිෂ්පාදකයන් ඉල්ලා සිටින්නේ සහතික මිලක් යටතේ රජය විසින් තම නිෂ්පාදන මිලදී ගැනීමේ වැඩපිළිවෙලක් සකස් කර දෙන ලෙසයි. පවට පළවෙනි වාර්තා මුළුමනින්ම අසත්‍ය බව වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා. දැන් තවත් පුවත් කීපයක් සමකින් රටවට ආහිරු. මැදිරිගිරි ප්‍රදේශයේ මද්‍රවජාවරම් කරුවන්ට එරෙහිව පොලිසිය ක්‍රියාත්මක නොවන බව පවසමින් අද පෙරවරුවේ මැදිරිගිරි නවනගරයේ බිසෝපුර ප්‍රධාන මාර්ගය අවහිර කරමින් යාය හතර ගම්වාසීන් විරෝධතාවක නිරත වුණා. මාර්ගයක ගමන් කරමින් සිටි පදිකයෙකු පාලනයෙන් ගිලිහුණු කුඩා පරිමාණ ලොරි රථයක නොගැටී බේරෙන ආකාරය අසල තිබූ ආරක්ෂක කැමරාවක මෙලෙස සටහන්ව තිබුණා. रात्रि 9:55 प्रधान प्रवृत्ति प्रकाश एमिन निमावट पत्र